ඔන්න බලන්න ටාගට් ගහන විදිය. Excuse me sir, can I help you? Ah, no, it's okay. My girlfriend's actually buying some stuff. ආපෝ. Excuse me. Yo, excuse me. මොකද්ද කිව්වේ? නෑ සර්, මං කිව්වේ ඇත්ත කස්ටමර් කෙනෙක් ඇවිල්ලා කියලා. ඉතින් මං ඇත්ත කස්ටමර් කෙනෙක් තමයි. නෑ සර්, මෙහෙන් ඇඳුම් අරගෙන අඳින කස්ටමර් කෙනෙක්. සර්ලා වගේ බලලා යන කස්ටමර් කෙනෙක් නෙමෙයි. Excuse me. ඔව් පොඩ ඉන්න. ඇයි තමුසේ හිතන් ඉන්නේ මට මෙතනින් ඇඳුම් ගන්න බෑ කියලාද? ආ? මට ෂර්ට් ටිකක් බලන්න ඕන. ලාභ සෙක්ෂන් එකෙන්ද සර්? නැහැ. ගණන්ම සෙක්ෂන් එකෙන්. බ්‍රෑන්ඩඩ්. බ්‍රෑන්ඩඩ්. හ්ම්. සර්ට? ඔව්. සර්, අපේ බ්‍රෑන්ඩඩ් අයිටම්ස් තියෙන්නේ 6th floor එකේ. පඩි පෙළෙන් යන්න. සර්, මං හිතන්නේ වැරදි ෆ්ලෝර් එකට ඇවිල්ලා තියෙන්නේ සර්. නෑ, හරි එක. වැරදි ෆ්ලෝර් එක සර්. හරි ෆ්ලෝර් එක. වැරදි ෆ්ලෝර් එකට ඇවිල්ලා තියෙන්නේ සර්. මට ෂර්ට් ටිකක් පෙන්නනවා. ජගත්, මේ සර් කෙනෙක් ඇවිල්ලා ඉන්නවා ෂර්ට් වගයක් බලන්න. ජගත්. නෑ නෑ ජගත් එපා, මට ඔයා ඕනේ. සර්ට මාව ඕනේ? නෑ නෑ මට ඔයා මේ අවශ්‍ය නෑ, මට ඔයා මේ ජගත් සර්ට මාව ඕනෙලු ජගත්. නෑ නෑ මට මෙයා මේ මට ඔයා එහෙම ඕනේ නෑ, මෙයා ඕනේ නෑ මට. මට මේ මට ඔයා ඕනේ මේ ෂර්ට් එකක් ගන්න. මෙයා ඕනේ ෂර්ට් එකක් ගන්න. එකක්ද? නෑ පහක්. පහක් නම් මං හිතන්නේ නෑ සර්ට ගන්න පුළුවන් කම. සල්ලි ප්‍රශ්නයක් නෑ. මොකද්ද සර්ගේ කොලර් සයිස් එක? 16 medium. Medium. ඔබ මහතයි කියලාද කියන්නේ? නෑ නෑ මං මහතයි කියලා කිව්වේ නෑ. මීඩියම් නම් මීඩියම්. මං අරන් එන්නම් සර්. පොඩ්ඩක් ලාජ් එකකුත් ගේන්න, පොඩ්ඩක් කම්පෙයාර් කරලා බලන්න. මොකද්ද සර්? ලාජ් එකකුත් ගේන්න කම්පෙයාර් කරලා බලන්න. මට ඇහුන්නේ නෑ සර්. ලාජ් එකක් ගේන්න කම්පෙයාර් කරලා බලන්න. තව පොඩ්ඩක් හයියෙන් කියන්න සර්. ලාජ් එකක් ගේනවා. ජගත් සර්ට ලාජ් එකක් ගේන්නලු. Large sir, large. මහ ලොකුට සයිස් දැම්මට සයිස් එකවත් දන්නේ නෑ. මොකද? නෑ නෑ සයිස් තියෙනවා කියලා කිව්වේ සර්. සර් මොකුත් try කරලා බලන්න ඕනේද සර්? නෑ ඕනේ නෑ. ඔක්කොම දෙනවා. සර් ෂර්ට් විතරද ගන්නෙ? මේකට මැච් වෙන්න කලිසම් පහකුත් දෙනවා. සර් බ්‍රෑන්ඩඩ් ෂර්ට් වලට මැච් වෙන්නේ බ්‍රෑන්ඩඩ් කලිසම්. ඉතින්? බ්‍රෑන්ඩඩ් කලිසමක් 23000යි. සයිස් 36 පහක් දෙනවා. ජගත් මේ සර්ට බ්‍රෑන්ඩඩ් කලිසම් පහකුත් දාන්න. බ්‍රෑන්ඩඩ් ජොක්කු තියෙනවද? බ්‍රෑන්ඩඩ් ඒව නම් නෑ සර්. කොපීස් තියෙනවා. 10ක් දාන්න. ජගත් මේ සර්ට කොල්වින් ක්ලීන් ජොක්කු 10කුත් දාන්න. බ්‍රෑන්ඩඩ් සපත්තු තියෙනවද? තියෙනවා සර්. බ්‍රෑන්ඩඩ් වොච්? තියෙනවා සර්. ගේන්න. ඩිල්ෂානි අර ජිමි ෂූ අලුත් රේන්ජ් එකෙන් බ්‍රවුනි ස්වේඩ් පෙයාර් එකක් දාන්න. අමිල අර රොලොක්ස් වොච් එක මට අරන් එන්න. සමන්ත සිකියුරිටි එකට ඉන්ෆෝම් කරලා තියන්න. වෙන මොකුත් ගන්නවද සර්? සර් ටෝටල් එක 152,830. කැෂ් ද කාඩ් ද? Girlfriend. I'm sorry? Girlfriend. Shake it, shake it, shake it, shake it. Move it, move it, move it, move it. දිනු. ඔව්. අර ලොක්කයි පරණ වයිෆ්. මිසස් නානායක්කාර? එයා රටනේ. නෑ නෑ දැන් එයා ලංකාවේ. ලොක්කගේ අර හොර සීන් එක මාට් වෙලා දෙන්නා ඩිවෝස් වුණානේ. ඔව්. ඩිවෝස් සෙටල්මන්ට් එකට ලොක්කගේ දේපල් වලින් භාගෙකුයි මෙහෙන් ලයිෆ් ටයිම් ගන්න ඕන දේ ෆ්‍රී. මොනවා? මල්ලි දන්නවනේ? ඔයගොල්ලන්ගේ ලොක්කට බිල් එක දාන්න. අපි යමු ඩාලින්. බයි. මේ සීසන් එකට ස්පෙෂල් ඔෆර් එකක් තියෙනවා. Any 3 items 990. බබාට මොනවා හරි ඕනේද? නෑ කමක් නෑ. බයි.